ආයුබෝවන් දුවේ පුතේ. අදත් නදී ටීචර් YouTube channel එකට ආපු දුල පුතාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් දුවේ පුතේ අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එක punctuation mark එකක් ගැන. මොනවද මේ punctuation marks? ඔව් විරාම ලක්ෂණ. හරි very good. එහෙනම් බෝඩ් එකේ දාලා තියෙනවා කතා කරන්න යන එක. Apostrophe. මොකද්ද මේ apostrophe? Apostrophe. What is that? Apostrophe කියලා අපි කියනවා මම ලියන්නම් උදාහරණ දෙකකින්ම පැහැදිලි කරන්නම්කෝ. මෙන්න මෙහෙම. Dog's tail. Yes? Can't swim. Dog's tail. බලන්නකො මෙතන උඩින් කමාවක් දාලා තියෙනවා. can't මේ මෙතනත් කමාවක් දාලා තියෙනවා. එහෙනම් මෙන්න මෙයාට තමයි අපි apostrophe කියන්නේ. අපි මෙයාට කියනවා මෙයාගේ එක්කලා s එකක් එන හින්දා apostrophe s කියනවා මෙතන apostrophe t කියනවා. මෙයාට අනුව මෙන්න මෙතන නම වෙනස් වෙනවා මෙයාට අනුව. apostrophe t ඒ විදිහට. එහෙනම් දුවේ පුතේ එතකොට මේ apostrophe යෙදෙන ආකාර දෙකයි. එකක් මම ලියලා පෙන්නන්නම් ඔන්න. හරි. ආකාර දෙක. හරිද? හරි. එක ආකාරයක් තමයි අපි අයිතිය හංගවද්දී possessive form එකේදී අපි apostrophe use කරනවා. අනිත් එක තමයි contracted form. මොනවද બોලේ මේ contracted form කියන්නේ? හරි. හැබැයි මම අද මේ වීඩියෝ එක ගොඩක් දිග වෙන හින්දා මෙයාව චුට්ටිත්ත පස්සට තියනවා. මෙයාව තමයි දැන් කතා කරන්න යන්නේ. ඒ කියන්නේ මොකද්ද? possessive form. අයිතිය හැඟවෙන ඒවා. හරි. එහෙනම් බලමු කොහොමද possessive form එකේදී අපි apostrophe use කරන්නේ කියලා. අයිතිය හංගවද්දී මම කලින් කිව්වනේ. dogs dogs tail. අපේ ගෙදර ඉන්න බල්ලාගේ වලිගේ. එතකොට මෙයා plural කරනවා. මෙයා plural කරොත් dog ගේ plural form එක මොකද්ද? dogs. බල්ලන්ගේ වලිග. එතකොට කොහොමද වෙන්නේ? එතකොට මෙහෙම එකක් ආයෙ දාන්න වෙනවා. නෑ එහෙනම් මෙයා අපි පාවිච්චි කරන්නේ නැත. එහෙනම් බහුවචන වෙන නාම පදයට අගට s එකක් එකතු වුණා es එකතු වුණා y අයින් කරලා ies එකතු වුණා අපි මොකද්ද මෙන්න මෙහෙම apostrophe විතරමයි පාවිච්චි කරන්නේ. මෙතන ආයේ සපුරක් දාන්න යන්නේ නැත. හොඳට මතක තියාගන්න මේ රූල් එක. හරි. ඊළඟට බලමුකෝ මෙහෙම. සමහර නාමපද තියනා පුතේ මතකයිද? දැන් අපි ගමු child කියලා. ළමයා. ළමයාගේ childs. ළමයාගේ මොකක් හරි පොත හරි පෑන හරි. ළමයි. මොකක්ද ළමයි කියන්නේ මෙයාගේ plural එක?
children. Yes, very good. Children. අපිට ඕන වෙනවා children's park කියලා ලියා ගන්න. ළමා උද්‍යානය, ළමයින්ගේ උද්‍යානය. කොහොමද වෙන්නේ එතකොට? එහෙනම් ඔයාලට පේනවා දැන් මෙයා plural කරාම මෙයාට අන්තිමේටම s එකක් එනවද? නෑ. මෙයාට අපි කියනවා මොනවාද? irregular noun එකක් කියලා කියනවා. එහෙනම් දුවේ පුතේ මේ වගේ නාම පදවල අයිතිය හඟවද්දී එහෙනම් ඔන්න apostrophe s ම use කරන්න පුළුවන්. පැහැදිලිද? බහුවචන වෙද්දී s එකක් හරි es හරි ies හරි එකතු වුණොත් මේ apostrophe විතරයි තියන්නේ. හැබැයි බහුවචන වෙද්දී ඉඳුරාම සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා නම් ඒ නාම පදය එයාගේ අයිතිය හංගවන apostrophe එක තියද්දී apostrophe එකත් එක්කලා s එක පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලිද? හරි. විභාගෙදී මේ සම්බන්ධයෙන් ප්‍රශ්න ගොඩක් හැදෙන්න ඉඩ කඩ තියෙනවා. ඇයි ඒ? ඔව් අන්ඩර්ලයින් කරන්න දෙන්න පුළුවන්. දැන් dogs කියලා මෙහෙම දීලා dogs කියලා මෙහෙම දීලා හරි එක අන්ඩර්ලයින් කරන්න කියලා. ඔව් වාක්‍යයක් දීලා මං කියන්නේ ඉතුරු අඩුව සම්පූර්ණ කරන්න වරහන් ඇතුළ දාලා දෙකෙන් කෝකද ගැලපෙන්නේ කියලා. ඔව් එතකොට මෙන්න මේක අපිට මේ තියරිය ගොඩාක් වැදගත් වෙනවා. එහෙනම් දුවේ පුතේ මං හිතන්නේ මම මේ කියලා දීපු පාඩමේ දුල පුතාලා ගොඩක් දේවල් තේරුම් ගන්න ඇති. හැබැයි මේ තේරුම් ගත්ත දේවල් ළඟ තියාගෙන ඉන්න එපා. අනිත් යාළුවන්ට ෂෙයා කරන්න. Nadee teacher channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකක් දැම්මහම බලා ගන්න.